ජීවිතේ මිනිසුන්ට හීන තියෙනවා. මේ හීන පසුබස හඹා යනකොට නොයෙකුත් බාධක අපේ ජීවිතවලට පැමිණෙනවා. සමහරක් ජීවිත ගමනේ අතරමැදදී අපව දාලා යනවා. සමහරක් නොයෙකුත් බාධක මැද්දේ ජීවිතේ ජය ගන්නවා. මේක තමයි ජීවිතය. පාතාල ලෝකයේ සහ අපරාධ ලෝකයේ තවත් එක්තරා අඳුරු කතාවක්. මජර දේශපාලනය ඕනෑපාකම් ඉටු කර ගැනීම වෙනුවෙන් රුධිර ගංගාවල පීනා ගොස් තමාගේ පටු දේශපාලන අරමුණු සාක්ෂාත් කර ගැනීම උදෙසා ලංකාවෙන් නිර්මාණය කරන ලද පාතාල ලෝකයේ නැමැති නරාවලේ උප්පත්ති කතාව පිළිබඳව මා විසින් සිදු කරන ගවේෂණාත්මක පරීක්ෂණාත්මක සවිස්තරාත්මක වාර්තාමය වැඩසටහන් මාලාවට ඔබ සෑම සියලු දෙනාම සාදරයෙන් ආදරයෙන් පිළිගනු ලබනවා. ඉතින් පසුගිය සතියේ අපි තාමත් ගවේෂණාත්මක පරීක්ෂණාත්මක සවිස්තරාත්මක කතා කරා කොහොමද චින්තක අමරසිංහව අල්ලගන්න නාවල නිහාල්ලා කටයුතු කර ඊටත් අමතරව චුට්ටා ඔය සිංහපුර චුට්ටව කොහොමද මේ චින්තකලා උදව් කරේ යාගේ වෙඩින් එකට වෙඩින් ෂූට් එක කොහොමද අරන් දුන්නේ ඡායාරූප සාක්ෂිත් එක්කම ඕගොල්ලන්ට ඉදිරිපත් කරනු ලැබුවා ඊටත් අමතරව චුට්ටගේ ඡායාරූප මම ඕගොල්ලන්ට ඉදිරිපත් කරනු ලැබුවා. ඉතින් කළු අජිත්ලා කොහොමද කාලය ගලා යන ගියේ එතකොට හේනට වෙලා ඉවර වෙලා ඉන්නකොට කඩුවෙල උපාලි කරුණාරත්නලා පසුපස කොහොමද පොලිසිය පන්නන්න පටන් ගත්තේ උපාලලට කොහොමද මේගොල්ලෝ පිළිබඳව ඔත්තුව වැදුනේ කියන තැන වෙනකන් මම ඔයගොල්ලන්ට ඉතාමත් සුපැහැදිලිව පැහැදිලි කරනු ලැබුවා. ඉතින් අද කතාව උපාලි කරුණාරත්නගේ අවසානයේ කොහොමද සිදු වුනේ කියලා සාක්ෂිත් එක්ක ඔයගොල්ලෝ වෙනුවෙන් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් වැඩසටහනට යන්න කලින් ඔයගොල්ලෝ සුපුරුපදි මතක් කරන්න කැමතියි 2015ට පෙර පැවති පැරණි පාතාලය පිළිබඳව. එනම් චින්තක ධම්මික ප්‍රින්ස් කොලම් එතකොට දෙබඩගොඩ කමල් එතකොට ගුණාකෝවිල රෝහණ එහෙම නැත්නම් පතිසේන රාජා ඩීන් එතකොට උසකුමාර වැනි ප්‍රබල පාතාල කල්ලි කණ්ඩායම් මොරටු සමන් ඒ වගේ කට්ටිය සමග ඔබ යම්කිසි ආශ්‍රයයක් කරලා තියෙනවා නම් ඔවුන් පිළිබඳ යම්කිසි රහසක් දන්නවා නම් ඔවුන් එක ගනුදෙනු කරලා තියෙනවා නම් ඔවුන් එක්ක යම්කිසි අපරාධ වලට සම්බන්ධ වෙලා තියෙනවා නම් මේ පහලින් පේන දුරකථන අංකදකින් ඕන එකකට ඕන අවස්ථාවකම සම්බන්ධ කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඔබගේ රාසභාවය 100% ආරක්ෂා කරන බවට අපි පොරොන්දු වෙනවා. ඊටත් අමතරව ඔබ දුර රටක ජීවත් වෙන කෙනෙක් නම් මේ පහලින් පේන 0712529 කියන මොබිටෙල් ජංගම දුරකථනය හරහා මා WhatsApp මාර්ගයෙන් සම්බන්ධ කරගැනීමේ හැකියාවක් තියෙනවා. නැවතත් කියනවා ඔබගේ රාසභාවය 100% ආරක්ෂා කරන බවට මම පොරොන්දු වෙනවා. ඉතින් වැඩි කතා කරන්නේ නැතුව අපි යමු ඉක්මනටම වැඩසටහනට. මේ පාතාල ලෝකයේ සහ අපරාධ ලෝකයේ තවත් එක්තරා අඳුරු කතාවක්. ඔගලන්ට මතක ඇති මම පසුගිය සතියට කලින් සතියේ සඳහන් කරා කොහොමද මෙන්න මේ උපාලි කරුණාරත්න එහෙනම් කඩුවෙල උපාලි කරුණාරත්නලත් එක්ක මේ හේනේ වැඩ කරපු එක්කෙනෙක්ගේ පස්සෙන් උපාලිල පැන්නුවයි කියලා. මෙන්න මේ අවස්ථාවේ තරුණයන් දෙදෙනෙක් මේ උපාලිත් එක්ක හිටපු තව කෙනෙකුයි තව එක්කෙනෙක්ව අල්ලගෙන එනවා බොරැල්ලේ පොලිසියට. බොරැල්ල පොලිස් ස්ථානයට අරන් ඇවිල්ලා මේ දෙන්නව දෙපැත්තේ තියලා ඉවරලා කූරු දෙකක දාලා ඉවරලා දෙන්නගෙන් ඔන්න ප්‍රශ්න කරන්න පටන් ගත්තා. එක පුද්ගලයෙක් නම් කිසිම දෙයක් උපාලලා පිළිබඳව කියන්නේ නැහැ කොහොමද ආවුනේ කොහෙද ඉන්නේ කිසිම දෙයක් කියන්නේ නැහැ දන්නේ කොච්චර ගැහුවත් උඩට උඩ දාලා ගහන ඇතුලේදී නමුත් කියන්නේ නැහැ. නමුත් අනිත් පුද්ගලයා උපාලි කරුණාරත්නලා ඉන්න තැන හැමදේම කියනවා. බස් එකෙන් බහැලෙනකොට මං කිව්වේ ගත්තයි කියලා. අන්නේ පුද්ගලයා තමයි හැමදේම කියන්නේ. ඒ අනුව උපාලි කරුණාරත්න ඉන්නේ කොහෙද මොකද කරන්නේ කියලා ඔන්න සියලු විස්තර බොරැල්ල පොලිසිය විසින් දැනගනු ලබනවා. මොකද ඒ වන විට බොරැල්ල සහ කොළඹ මුළු ප්‍රදේශවලම පොලිස් ස්ථානවල ලොකු කන්ටැක්ට් එකක් මෙන්න මේ අරඹවල කියදොත් උපාලි රංජිත්නෝ සොත්ති උපාලි කෙරෙහි තිබුණා. ඒ කියන්නේ එවකට කරන්න බැරි දෙයක් තිබුණේ නැහැ උපාලිට ඇත්තටම. උපාලි කරුණාරත්න කියන්නේ ඒ වෙනකොට හැංගිලාම හිටියේ. නමුත් සොත්ති උපාලි කියන පුද්ගලයා ඒ වෙනකොට ජනාධිපතිගේ ළඟම වැඩ කරපු ඉතාමත් ඕනම දෙයක් එක කෝල් එකකින් කරන්න පුළුවන් තරම් බලයකට ඇවිල්ලා හිටපු පුද්ගලයෙක් බවට පත් වෙලා හිටියා. ඉතින් මෙලෙස බොරැල්ල පොලිසිය කණ්ඩායමක් එවකට හිටපු ඔය මේ කුරුඳුවත්තේ පොලිසිය කට්ටියකුත් එකතු කරගෙන තමයි මෙන්න මේ ට්‍රේඩ් එක ලෑස්ති කරගන්නේ. ඒ අනුව ටීම් දෙකක් ගිහිල්ලා ඉවරලා මේ උපාලි කරුණාරත්නලා හිටපු
හේන වටලනවා. ඔය හම්බේ ගමුවේ අඹගස්චාර හිටපු හේන වටලලා ඉවරලා හෙව්වත් ඒගොල්ලෝ නෑ. මම ඔයගොල්ලන්ට පහුගිය දවස්වල කිව්වා මතක ඇති. උපාලිට ඔත්තුව නිකන් ඉව ඇවිල්ලා ඉවරලා ඊට හේන් දෙකක් එහාන් ගිහිල්ලා තව හේනක මෙයා ඇංගිලා ඉන්නවා. නමුත් ඒ ආපු පොලිස් කණ්ඩායම එක හේනක් මේව කරලා නවතින්නේ නැහැ. රේඩ් කරලා නවතින්නේ නැහැ. වටේම තිබ්බ හේන් ටික පරීක්ෂා කරනවා. අන්නේ අවස්ථාවේදී එක හේනක නිදාගෙන හිටපු උපාලි කරුණාරත්නව මෙන්න මේ ආරක්ෂකංශ කණ්ඩායම පොලිස් කණ්ඩායම අත්අඩංගුවට ගනු ලබනවා. නමුත් එලෙස අත්අඩංගුවට අරගෙන උපාලි කරුණාරත්න පුළුවන් තරම් කියන මෙහෙමයි අපිට උනේ අසාධාරණයක්. නමුත් අපිට මේක කිසිම දෙයක් උනේ නැහැ. මහත්වෝ අපි අතාරින්න මේක මෙහෙමයි කියන එක පුළුවන් තරම් මෙයා තේරුම් කරන්න දෙන්න යනවා. නමුත් පොලිසියෙන් කිසිම දෙයක් අහන්නේ නැහැ. උපාලි කරුණාරත්නව අල්ලලා ජීප් එකේ දාගෙන ඉවරලා ඔන්න හම්බේ ගමුවේ ඉඳලා කොළඹ දක්වා උපාලි කරුණාරත්නව අරගෙන එනවා. මෙහෙම අරගෙන ආපු උපාලි කරුණාරත්නව ඔන්න දැන් කොළඹට අරන් එනකොට රෑ 10 වගේ වෙනවා. දැන් මේක සිද්ධ වෙන්නේ 1993 වසරේ 4 වෙනි මාසේ. 4 වෙනි මාසේ 22 වගේ තමයි උපාලි කරුණාරත්නව අල්ලගෙන එන්නේ. 22 රෑ. මේ මරන් ආවට පස්සේ උපාලි කරුණාරත්න කූඩුවට දානවා. කූඩුවට දාලා ඉවරලා ඔන්න ඒ වෙලාවෙම මැසේජ් එක දෙනවා සොත්ති උපාලි. සොත්ති උපාලි ඒ වෙනකොට අරබවලගේ දුන්නු පාරංජිනෝ සොත්ති උපාලි. ඒ වෙනකොට ඇත්තටම හිටියේ සිරිසේන කුරේගේ ඔය බණ්ඩාරනායකපුර තිබුණ නිවසේ. මොකද 1993 කියන්නේ තව මාස කිහිපකින් ජනාධිපතිවරණේ පවත්වන්න සියලු කටයුතු සූදානම් කරලා තිබුණේ. රණසිංහ ප්‍රේමදාස එවකට ජනාධිපතිවරයා වශයෙන් කටයුතු කරපු රණසිංහ ප්‍රේමදාස විශාල වැඩ කොටසක් මෙන්න මේ අරබවලගේ දුන්නු පාරංජිනෝ සොත්ති උපාලට පවර්ලා තිබුණා. මොකද ගම්මුදාවල් ඒ කරන ක්‍රියාවල් වලට ඔක්කොම ස්ටේජ් ටෙන්ට් පිඩලි ඇල්ලලි සැරසිලි කරනේවා ස්ටේජ් වලට බෑන්ඩ් ගෙන්නනේවා සංගීත ප්‍රසංග එතකොට නළු නිලියන්ට ආරාධනා කරනේවා එතකොට මියුසිෂියන්ලට ආරාධනා කරනේවා ඒ ඔක්කොම බාරව හිටියේ මෙන්න මේ අරබවලගේ දුන්නු පාරංජිනෝ සොත්ති උපාලි තමයි. ඉතින් මෙලෙස වැඩ රාජකාරී 100,000 ගානකට මැදි වෙලා හිටපු අරබවලගේ දුන්නු පාරංජිනෝ සොත්ති උපාලි ලද කෝල් එක අහස කරනවා. මොකද ඒ වෙනකොටත් මෝටෝරෝලා ෆෝන් වගේ අර ලොකු ෆෝන් ඒගොල්ලෝ භාවිතා කරන තත්ත්වය තමයි හිටියේ. හොඳ තැනක හිටියේ සල්ලි හැම මේ වෙනකොට සොත්ති උපාලට හොඳට තිබුණා. ඉතින් මේ කාපු ගම හිටපු තැනින් නැගිටිනවා උපාලි කොහෙද කවද්ද කොහෙද දැන්ද ගෙනාවේ කියලා අහනවා. ඒ කියන්නේ පොලිසිය නිවුස් එක දෙනවා. මොකද උපාලිගේ OIC පොලිසියට OIC බොරැල්ල පොලිසියට OIC උපාලිගේ හොඳ හිතවතෙක් සහ උපාලිගේ හොඳටම ජම්බු කඩපු කෙනා තමයි. හරි. ඉතින් කෝල් එක දුන්නට පස්සේ උපාලි කියනවා මං දැන් එනවා. ඔකව තියන්න මං ඇවිල්ලා ඔකව මරනවා අනිවාර්යෙන් කියලා ඉවරලා යන්න ඕනේ මෙන්න මෙහෙමයි අරුව ගෙන්නලා මෙහෙමයි කියලා ඉවරලා ඔන්න එතන තිබ්බ ජීප් එක කොළපාට ජීප් එකේ සෙට් එකක් දාගෙන නන්දරලා සෙට් එකම දාගෙන ඔන්න දැන් උපාලි පිම්මේ එනවා කෙලින්ම බොරැල්ල එතන පොලිසිය ළඟනේ මහලොකු දුරක් නැහැනේ. ඔතන මේ බණ්ඩාරනායකපුරේ ඉඳලා මහලොකු දුරක් නැහැ බොරැල්ල පොලිසියට. මෙන්න මේම බොරැල්ල පොලිසියට ආවට පස්සේ ඔන්න උපාලි දකිනවා මේ උපාලි කරුණාරත්න කඩුවෙල උපාලිව දාලා දෙන කූඩුවේ. මෙයා ගන්නේ ඔක පරයාව එළියට කියලා ඉවරලා ඇදලා ගන්න කියලා මේව කරගෙන යකඩෙත් ඇදලා අරගෙන වෙඩි තියන්න යනවා. එතකොට පොලිසිය කියන දැන් පොලිසිය තුළ වෙඩි තිබ්බ ප්‍රශ්නයක්නේ. එතකොට භීෂණය නිමා වෙලා 1993 දක්වා ඇවිල්ලා. මොකද භීෂණය ඉවර වෙලා එතකොටත් පොඩ්ඩක් අලුයට ගින්දර එහෙම මෙහෙම පත්තු වෙවි තිබුණා. නාදුනන මල්සිටු මූදවල පාවෙන කාලයක් බවට පත් වෙලා තිබුණා. 93 වුණත් 87 88 89 භීෂණ ඉවර වුණා. නමුත් මේ වෙනකොට පොලිසියක් ඇතුලේ මෙහෙම ඝාතනයක් සිදු වුණා කිව්වොත් ඒක පොලිසියට මාර ප්‍රශ්නයක් වෙනවා සහ පොලිසිය OIC අනිවාර්යෙන් ගස්සන වැඩක් වෙනවා. ඒක නිසා උපාලිගේ ඉන්නේ තිබ්බ ලයිසන් යකඩේ බ්‍රවුන් ඉන්න එක ඇදලා අරගෙන ඉවරලා ගහන්න හදනකොටම පොලිසියෙන් ඇවිල්ලා ඒක වළක්වලා කියන උපාලි මහත්තයා මෙතන මරන්න එපා මෙතන පිස්සු කරන්න හදන්න එපා මේ මරන්න දෙන්න බෑ එළියට ඕන දෙයක් කරගන්න මේ බාර දුන්නට පස්සේ මෙතන මේ මුකුත් කරන්න බෑ කියලා. උපාලි ඊට පස්සේ කරන්නේ මොකද මූට බෑ මූට මොකක් මාරි කරන්න මුගේ කකුල අනිවාර්යෙන් කඩන්න ඕනේ කියලා එතන තිබ්බ පුටුවක් පොලේ ගහලා ඉවරලා පුටුව කඩලා ඉවර වෙලා උපාලි කරුණාරත්න එතන කූඩුවෙන් එළියට ඇදලා අරගෙන ඉවරලා බිම දාලා අල්ලගන්නේ කියලා අර සෙට් එක දැන් උපාලිත් එක්ක ආපු සෙට් එක උපාලි වල්ල ගන්න හොඳටම ගහලා උපාලි කරුණාරත්න කියන්නේ තිසේ මෙසේ පුද්ගලයෙක් නෙමෙයි 6-4 චරිතයක්. උපාලි කරුණාරත්න කියන්නේ සෙල්ලම් මිනිස්සෙක් නෙමෙයි. මොකද උපාලි කරුණාරත්නගේ විශේෂම දෙයක් මෙතනදී මම ඔයගොල්ලන්ට පැහැදිලි කරන්න කැමතියි. එනම් උපාලි කරුණාරත්න මිනිස්සෙක්ට පහර දෙන විශේෂ ක්‍රමයක් තිබුණා. මේක කවුරුත් දන්නේ නැහැ. ගමේ හිටපු කට්ටිය විතරක් මේක දන්නවා. උපාලි කරුණාරත්න එහෙනම් කඩුවෙල උපාලි කියලා කියන්නේ අඩි 6යි අඟල් කිහිපයක් උස. කියන්නේ හොඳට උස හොඳ ෆිට්නස් එකක් තිබ්බ මිනිස්සෙක්, තලෙලු මිනිස්සෙක්. ඉතින්
මෙයා සාමාන්‍ය මිනිස්සෙට පහර දෙන්න ගියාට පස්සේ ගහන ෂොට් එකක් තිබ්බා. එක දන්න කට්ටිය කමෙන්ට් එකක් දායි මම කියන්නම්. ඔළුවෙන් තමයි ගහන්න නළලේ. හෙඩ් ෂොට් එකක් ගහන්නේ. ඕන මිනිස්සෙක් කාන්තේ දාන්න හෙඩ් ෂොට් එකක් ගහනවා. ඒ තරම් පවර්ෆුල් ෂොට් එකක්. ඊටත් අමතරව අතින් පයින් හොඳ වැඩකාරයෙක් ඒ දිග 6-4 අල්ලක් එහෙම එන සයිස් නේ අතකින් කෑවොත් කන් අඩි හිම පුපුරනවා. කඹුල් පැලෙන්න වදිනවා. ඒ තරම් සමහත පුද්ගලෙක්. ඉතින් උපාලි කරුණාරත්නව දැකලා තියෙනවනේ මම ආපහු දාන්න ඡායාරූපය මේ ඉන්නේ උපාලි කරුණාරත්න. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. දැන් උපාලිව බිම දාගෙන තිබ්බනේ. අර කතාව ඉවරයි. කඩුවෙලේ ඔළුවෙන් ගහන ඒවා ඒ ටික දැන් ඉවරයි. දැන් උපාලිව බිම දාගෙන ඉන්නේ සොත්තු උපාලි කට්ටිය ගෙනල්ලා නන්දනලා සෙට් එක උපාලි. දැන් උතරදිත් නන්දනගේ ඉනේ තිබ්බ බ්‍රවුනින් එක ගන්න ෆුල් ට්‍රයි කරලා තියෙනවා මේ කඩුවෙල උපාලි. ඒ කියන්නේ මරාගෙන මැරෙන්න කෝකත් එකයිනේ කියන එකේ තමයි මේ උපාලි කරුණාරත්න ඉඳලා තියෙන්නේ. වානම්වා පෝනම්පෝ කම්මෝගෝ චිකාගෝ කියලා වචනයක් තිබ්බනේ ඒ කාලේ. ඔන්න ඔය වගේ තමයි. ඉතින් උපාලි එහෙම try කරනකොට අර සොත්තු උපාලි කරන්නේ එතන තිබ්බ පුටුවක් කඩලා අරගෙන කොස් පුටුනේ තියෙන්නේ ඒ කාලේ ලී පුටුනේ තියෙන්නේ. ඒ කොස් පුටුවක මේ අණ්ඩ ලොකු දිග අරගෙන ඉවරලා අර හේතු වෙන කෑල්ලත් එක්ක උපාලි කරුණාරත්නේ කකුල තියලා ඉවරලා දන හිසට කකුල කැඩෙනකම්ම මේ පොල්ලෙන් පහර දෙනවා මේ පොලිසිය ඇතුලේ බොරැල්ල පොලිසිය ඇතුලේදී. හරි මේකට සාක්ෂි දරන මිනිස්සු අදලත් ඉන්න ඕනතරම්. ගහලා උපාලි කෑ ගහද්දි උපාලි යටිගිරියෙන් කෑ ගහද්දි කකුල කඩනවා. කකුල කල්ලි වෙලා අනිවාර්යෙන් බෝ මරනවා. ඒට එලි වෙන්න කලින් මරනවා කියලා ඉවරලා වෝනින් එක දීලා තමයි එතනින් සොත්තු උපාලි යන්නේ. කොහමරි පොලිසියෙන් එයාව එළියට දානවා. උපාලි මහත්තයා යන්න උපාලි මහත්තයා යන්න මේක අපි බලා ගන්න මෙතනින් එහාට කියලා ඔන්න බලන්න. දැන් මෙතනදී මම ඔයගොල්ලන්ට කියන්න තවත් කතාවක් තියෙනවා. මේ උපාලි කරුණාරත්නේ කතාව මේ විදිහට සිද්ධ වෙනකොට ඊට කලින් තවත් කතාවක් සිද්ධ වෙනවා. එනම් කඩුවෙල වසන්ත. මොකද උපාලිට පස්සේ හයියක් තිබ්බ මිනිස්සයා කඩුවෙල වසන්ත. ඒ වෙනකොට රාජා කඩුවෙල රාජා හෝ ඔවුන්ගේ සහෝදරයෝ අනිත් කිසිම කෙනෙක් මේ සම්බන්ධ නැහැ මේ කිසිම අපරාධයකට. මොකද ඒගොල්ලෝ බොහොම අහිංසක විදිහට ජීවත් වෙච්ච කට්ටිය. ඒගොල්ලෝ තෝසේ කඩේ කරගෙන ඒ ව්‍යාපාර කරගෙන ඒ දේවල් කරගෙන ওই නිල්මිනි ක්‍රීඩා සමාජය එතකොට ගඟුල ක්‍රීඩා සමාජය ඕවැය ඉඳගෙන ස්පෝර්ට් කරගෙන වොලිබෝල් ගහලා එල්ලේ ගහලා ඉවර වෙලා ඔය කේ මජිද්ලත් එක්ක එකතු වෙලා ඉවරලා ඒ සුන්දර විදිහට ජීවත් වෙච්ච තරුණයෝ. එතකොට උපාලි කරුණාරත්නගේ ඝාතනයෙන් පස්සේ තමයි මෙන්න මේ කඩුවෙල රාජා කියන චරිතේ කරලියට පැමිණෙන්නේ. එතකන් කඩුවෙල රාජා කියන්නේ කිසිම අපරාධයක් කරපු නැති සිගරට් එකක් අරක්කුට එක්කවත් බීපු නැති තරුණෙක්. ඉතින් බලන්න මේ අපරාධ මේ පාතාල ලෝකයේ කියන දේට වැටුණාට පස්සේ කී දෙනෙක් මේවට ඈඳෙනවද? කිසිම ප්‍රශ්න වලට නැති මිනිස්සු මේ ප්‍රශ්න නිසා සහෝදරයෝ වෙනුවෙන් මේ ආයුධ අතර ගන්නවද? මේවා ඇත්තටම මේ දේශපාලනයේ ඕනෑපාකම් වෙනුවෙන් මිනිසුන් අවභාවිතා කරපු දේශපාලඥයන්ට කියන්න වචන නැහැ මේවට දෙන්න ඕනේ දඬුවම් මොනවාද කියලා. ඉතින් ඔන්න ඕක තමයි යථාර්ථය. ඉතින් ඔය කඩුවෙල මේ වසන්ත ගැන අපි කතා කරානේ. ඔය කඩුවෙල වසන්ත මේ වෙනකොට බන්ධනාගාරගත වෙලා තමයි ඉන්නේ මත්ද්‍රව්‍ය නඩුවකට සහ මිනී මැරුම් ඔය වගේ කීපයකට පහර දීම් චෝදනා ලැබලා ඉවරලා වරන්ති වෙලා මෙයාව ඒ වෙනකොටත් ඔන්න බන්ධනාගාරගත කරලා තමයි ඉන්නේ. මට ඒක කලින් කියන්න බැරි වුණා. ඒකට සමාව වෙන්න. මෙන්න මෙතනදී දැන් ගහලි වෙලා යන ගමන් පොලිසිය මිදුලට ඇවිල්ලි වෙලා උපාලි කල්පනා කරනවා අනිවාර්යයෙන් මම මරන්න ඕනේ අදට ඇලි වෙන්න කලින් කියලා ඉවරලා උපාලි හැමෝටම කියනවා. මෙන්න මෙතනදී නන්දන දෙනවා මරු අදහසක්. එනම් පාලි අයියේ අපි මෙහෙම කරමු අනිවාර්යෙන් අකුල කැඩිච්ච නිසා දැන් මෙයාව දානවා මේ හොස්පිටල් එකට. ඉතින් හොස්පිටල් එකට දැම්මට පස්සේ හොස්පිටල් එකේදී ගහමු අපි කියලා ඉවරලා ඔන්න ප්ලෑන් එකක් දානවා. නමුත් මේ වෙනකොටත් උපාලි කරුණාරත්නව පොලිසියට අරන් ආවයි කියන එක සහ යම් දේවල් මොකද කඩුවෙලට ගිහිල්ලා තිබ්බා. කඩුවෙල ඔන්න දැන් දැනගෙන තිබ්බ උපාලි කරුණාරත්නව කොළඹට අරන් ඇවිල්ලා දැන් අනිවාර්යෙන් උපාලිට ගහනවා මේක දැනගත්තු සොත්ති උපාලි. මොකද බේරෙන්න පැනලා ගිහිල්ලා තිබ්බේ. ඔන්න කඩුවෙල කලබල වෙනවා. වසන්තට පණවිඩේ යවනවා. වසන්ත ඊළඟට හිටපු චරිතේ උපාලි කරුණාරත්නට පස්සේ බන්ධනාගාරේ ඉඳලා වසන්ත ඔන්න පණවිඩයක් එවනවා. අනිවාර්යෙන් ගිහිල්ලා ඉවරලා කවුරු හරි ග්‍රෙනේඩ් දෙකක් අයියව ඇඩ්මිට් කරාට පස්සේ හොස්පිටල් එකේ ගේට්ටුව ළඟට ගහන්න. ඒ ගැහුවට පස්සේ අනිවාර්යෙන් මෙතන ආරක්ෂාව තර කරනවා. මෙයාව HP එකට දාන්න. ඒ කියන්නේ බන්ධනාගාර මේ රෝහලට ඇතුළත් කරන තැනට වැඩ කටයුතු කරන්න. එතකොට මෙයාගේ ජීවිතයට හානියක් වෙන්නේ නැහැ. PH එකට මේ දාන්න මේ එතකොට මෙයාගේ මේ ජීවිතයට හානියක් වෙන්නේ නැහැ. කවුරු හරි යවලා ගස්සන්නේ කියලා. නමුත් ග්‍රෙනේඩ් දෙයක් තියෙනවා. ගහන්න කාවත් හොයාගන්න හම්බෙන්නේ නැහැ. ඒ වෙනකොට ලොකු භීෂණයක් තමයි තියෙන්නේ. කඩුවෙලවට
චින්තකත් නෑ චින්තකට පණිවිඩය යවා ගන්න විදියක් නෑ. දැන් 23 වෙනිදා උපාලිව ඝාතනය කරලා 22 තමයි අල්ලගෙන ඉන්නේ කකුල කැඩුවා. එදා රෑම ඔන්න මෙයාව ගිහිල්ලා ඉවරලා ඔය කොළඹ මහරෝහලේ හදිස්සි අනතුරු ඒකකයට ඇතුළත් කරනු ලබනවා මේ කඩුවෙල උපාලි කරුණාරත්නව. උපාලි කරුණාරත්නව මෙන්න මේ විදිහට රෝහල් ගත කරපු ගමන් ඔන්න දැන් ගෙදරට පණිවිඩය යවනවානේ පොලිසියෙන් මෙන්න මෙහෙම එකක් වුණා මෙන්න මෙහෙම දෙයක් වුණයි කියලා. හරි ඊට කලින් දැන් ගෙදරට පණිවිඩය ගිහිල්ලානේ තියෙන්නේ. අම්මා ලෑස්ති වෙලා ඉවරලා ඔන්න උපාලි කරුණාරත්නගේ අම්මා ඔන්න ලෑස්ති වෙලා ඉවරලා උපාලි කරුණාරත්නව බලන්න ඔන්න දැන් ජාතික මහරෝහලට එනවා කොළඹ. ඇවිල්ලා ඉවර වෙලා ඔන්න උපාලිගේ ඇඳ ළඟට යනකොට උපාලි ඉන්නේ ඒ වෙනකොටත් ඇලර්ට් එක. ඊට පස්සේ ගිහිපු ගමන් උපාලි කියලා තියන්නේ අම්මට අම්මේ මට පුළුවන් තරම් ඉක්මනට යකඩයක් එවන්න පිස්ටල් එකක් එවන්න. අද රැයට මාව අනිවාර්යෙන් මරනවා. මට ඒක දැනෙනවා සහ කතා වුණා අනිවාර්යෙන් මට අද ගහනවා කියලා උපාලිලා මෙතන පොලිසියෙන් දැම්මට ඉන්නේ ඔක්කොම ඒගොල්ලෝ කට්ටිය පුළුවන් නම් මට යකඩයක් එවන්න කොහොම හරි කාගේ හරි අතේ එවන්න මෙහෙමයි කියලා ඉවරලා ඔන්න අම්මට කියනවා. අම්මා බල්ල ඉවරලා යනවා. ඔන්න දැන් රෑ වෙනවා. දැන් මෙයාගේ ළඟ පොලිසියනුත් දාලා ඉන්නේ හොඳේ මාංචු දාලා ඉවරලා මෙයාව ඇඳට දාලා ඉවරලා කකුල කැඩලා තියෙන මෙයාට ඇවිද ගන්න බෑ. මෙයා ඇඳට වෙලා ඉන්නවා. ඔන්න ප්ලෑන යන ගමන් සකස් වෙනවා දැන්. ආපහු පොඩ පස්සට යනවා කතාව උපාල්ලා පොලිසියෙන් ඉඳලා යන ගමන් ඔන්න ගිහිල්ලා ඉවරලා ප්ලෑන ගහනවා. නන්දන බාර ගන්නවා මම ගහන්නම් මොකද මාළු නිහාලට ගහපු එකට මට අනිවාර්යෙන් ගහන්න ඕනේ. එතනදී දියුරුවනේ අනිවාර්යෙන් මාළු නිහාලට ගහපු එකට උපාලි කරුණාරත්න අනිවාර්යෙන් මමයි ගහන්නේ කියලා නන්දන දියුරුවා. ඒ වගේම නන්දන ඔන්න ලෑස්ති වෙනවා. එතකොට මෙතන හිටපු කෙනෙක් කියනවා අපි මේක පොලිසිය යුනිෆෝම් ඇඳලා ගිහිල්ලා ගහමු කියලා. ඊට පස්සේ කියනවා නෑ මේක ගහන්න ඕනේ පොලිස් යුනිෆෝම් ඇඳගෙන ගිහිල්ලා නෙවෙයි ඇටෙන්ඩන්ට්ලා විදියට ඇඳගෙන ගිහිල්ලා තමයි ගහන්න ඕනේ. පිටිපස්සේ තාප්පෙන් පැනලා යන්න කවුරුත් සැක කරන්නේ නෑ. යකඩ ටික අරන් යන්න 4 දිනක් වවන් දෙන්නම්. 4 දිනත් එක්ක යන්න නන්දන ඔන්න පෙරමුණ ගන්න. මෙන්න තියෙන බ්‍රවුනින් එක ගිහිල්ලා ගහලා එන්න ඔළුව කුඩු වෙන්න ගහන්නේ කියලා යවනවා ඔන්න උපාලි කරුණාරත්නට. ඒ අනුව ඔන්න සූදානම් වෙච්ච නන්දන ඇතුළු කණ්ඩායම පිටත් වෙනවා ඔබේසේකරපුරේ. එහෙමත් නැත්නම් ගෝතමී රෝඩ් එකෙන් ඔන්න දැන් මේගොල්ලෝ පිටත් වෙනවා උපාලි කරුණාරත්නගේ ජීවිතය දැහැ ගැනීම වෙනුවෙන්. ඒ අනුව මාරයාගේ දිනය උදා වෙනවා. එනම් 1993 4 වෙනි මාසයේ 23 වෙනිදා මේ සිකුරාදා දවස. දැන් බ්‍රහස්පතින්ද තමයි මේ උපාලි කරුණාරත්නව අල්ලගෙන එන්නේ. දැන් සිකුරාදා මලවුන්ගේ දවස. හරි. ඔන්න එදින රාත්‍රියේ උදා වෙනවා. ඔන්න මේගොල්ලෝ සෙට් එකේ නන්දන ඇතුළු අවිගත් පිරිස 4-5 දෙනෙක්ගෙන් යුතු කණ්ඩායමක් තාප්පේ පැත්තෙන් ගිහිල්ලා පැනලා ඉවරලා රෝහල් භූමියට ඇතුළු වෙනවා. ඇතුළු වෙලා ඉවරලා ඇටෙන්ඩන්ට්ලාගේ ඔය තියෙන මේ ඇඳුම් තියෙනවනේ ඒ විදිහට ඇඳගෙන තමයි මේගොල්ලෝ යන්නේ ඉනේ 9 දාගෙන. එතකොට මේගොල්ලෝ ගිහිල්ලා ඇක්සිඩන්ට් බෝට් එකේ ඔන්න දැන් ස්ථානගත වෙනවා. පොලිසිය දෙන්නෙක් ඉන්නවා. පොලිසිය දෙන්නට ගිහිල්ලා කියනවා හරි දැන් මෙයාගේ කකුලේ තුවාල වලට බෙහෙත් දාන වෙලාව ඔයගොල්ලෝ ළඟ ඉන්න එපා. ඔයගොල්ලෝ පොඩ්ඩක් එහාට වෙලා ඉන්නේ කියලා මේගොල්ලෝම යවල ඉවරලා ඔන්න එකා දෙන්න ඇතුළට යනවා. උපාලි කරුණාරත්න ඇලර්ට් එකේ ඉන්නේ. උපාලි අඳුර ගන්නවා මෙතන හිටපු නන්දනව. නන්දනව අඳුරගෙන ඉවරලා ඔන්න දඟලන්න පටන් ගන්නවා. එතකොටම යකඩය ඇදලා අරගෙන නන්දන වෙඩි තියන්න හදනකොටම නන්දනට අර කැඩිච්ච කකුල නෙමෙයි අනිත් කකුල තියෙන ඒ කකුලෙන් පයින් පාරක් ගහනවා වීසි වෙන නැදන් දෙයක් පෙරලගෙන වීසි වෙන නන්දනට උපාලි කරුණාරත්න පයින් ගහනවා. 6-4 චරිතයන්නේ අඩි 6 ගානක් උස මිනිස්සෙක් 6-4 චරිතයක් සෙල්ලමක් නෙමෙයි. ඔන්න ඒ ගහනකොටම එතන හිටපු එක්කෙනෙක් නන්දනගේ අර අත වෙපන් එකත් අරගෙන වැටෙන්නේ. තව වෙපන්ස් කීපයක් දීලා තියෙනවානේ. ඉතින් එතන හිටපු එක්කෙනෙක් ඔන්න පළවෙනි ෂොට් එක ගහනවා උපාලි කරුණාරත්නගේ බඩට. ඒක ගියවට පස්සේ ඔන්න නන්දන නැගිටිනවා. නන්දන නැගිටලා ඉවරලා පපුවටයි ඔළුවටයි ෂොට් කීපයක් ගහලා ඉවරලා ෂණික එතනින් පැනලා ඉවර වෙලා මේගොල්ලෝ දුවනවා. දුවලා ගිහිල්ලා ඉවරලා තාප්පෙන් පැනලා ඉවර වෙලා මේගොල්ලෝ ඔන්න මාරු වෙනවා. උපාලි කරුණාරත්න කඩුවෙල පුරාවෘතයේ කඩුවෙල මෙතර දුරට ඒ කියන්නේ හැමෝටම හයියක් වෙච්ච චරිතේ ඔන්න ඒ ආකාරයට අවසන් ගමන් යනවා. අවිගත්තු අවියෙන්ම නැසෙනවා කියලා කියන්නේ ඔන්න ඕකට තමයි. උපාලි කරුණාරත්න දිනුවෙත් නැහැ. නමුත් සොත්ති උපාලි දිනුවෙත් නැහැ. උපාලිගේ ජීවිතයේ අවසානයේදී උණ්ඩේකින්ම අවසන් වුණේ මහරෝහලේ ඇඳක් මත පොලිස් ආරක්ෂාවක් තිබියදී. ඉතින් ඒ කාලේ තිබ්බ භීෂණය සහ දේශපාලන හයිය පිළිබඳව ඔයගොල්ලන්ට මෙතනින් ගොඩක් දේවල් ඉගෙන ගන්න හැකියාවක්. ඔන්න උපාලි කරුණාරත්නව ඝාතනය කරපු එක ලැබුගින්නක් වගේ ඔන්න ඇවිලෙන්න පටන් ගන්නවා. කඩුවෙලටත් මේක යනවා. මේක ගියාට පස්සේ ඔන්න කඩුවෙල කලබල වෙන්න පටන් ගන්නවා.
කොහොමරි මේ වෙනකොට චින්තක ඉන්නේ තොට ළඟ හැංගිලා තමයි ඉන්නේ තොට ළඟින් එහෙට මෙහෙට පැන තමයි ඉන්නේ මොකද චින්තකයේ පස්සෙනුත් මේ වෙනකොට බර දාලා එලවනවා එතකොට කළු අජිත් සිංහපුර බේස් වෙලා ඉවරයි කළු අජිත් එතන ලස්සන්ට බැච් එක ගහගෙන යනවා චින්තකට මේක ආරංචි වෙච්ච ගම XL 250 ට්‍රේලේ නැගලා ඉවරලා ඔන්න චින්තක ජෙට් එක වගේ එනවා කඩුවෙලට ඇවිල්ලා ඉවරලා අහනකොට ඔන්න දැන් කඩුවෙල රාජලා කට්ටිය මොකද්ද කරන්න ඊළඟට කරන්න කියන එක හොළුවේ හත ගහගෙන තමයි ඉන්නේ ඒගොල්ලන්ට මේ හිතා ගන්න බැරි දෙයක් තමයි දැන් මෙතනදී සිද්ධ වෙලා තිබුණේ ඉතින් මේ මෙන්න මේ ආකාරයට කාලය ගලාගෙන යනකොට චින්තක මියරු වැටෙනවා චින්තකට මොකද සෑහෙන උදව් කරපු මිනිස්සෙක් තමයි මෙන්න මේ උපාලි කරුණාරත්න කියන්නේ චින්තකගේ ගේමේදී ඔය ගොඩක් තැන්වලදී අවියායුධ වලින් ඒතකොට කේ මජිත්ත දීලා ඉවරලා මාළුනිහාලට ගහන්න යන තැනට එතකොට එයාගේ ආරක්ෂාව කන්න බොන්න දීලා තියාගෙන ගෙදර පවුලේ කට්ටියව ආරක්ෂා කරගෙන මල්ලිලව ආරක්ෂා කරගෙන හිටපු කඩුවෙලට දැන් මෙහෙම වුණා කිව්වට පස්සේ චින්තකට එන අවුල් චින්තක යකඩේ ගන්නවා යකඩ දෙකම දැන් ඉනේ තියෙනවනේ කොහොමද මෙයාගේ අරගෙන ඉවරලා කියනවා අයියේ මම මේක ලේසියෙන් අරින්නේ නැහැ මම මැරුණත් හිරේ හතක ගියත් ඉන්න ඔක්කොම බාවල තමයි මම එන්නේ කියලා ඔන්න මෙතනින් කඩුවෙල මේ ඉඳලා චින්තක ට්‍රේලේ පිටත් වෙනවා මෙන්න මේ කඩුවෙල උපාලි කරුණාරත්න ඝාතනය වුණාට පස්සේ ගෝතමී රෝඩ් එකේ එතකොට ඔය උපාලිගේ මාළුනිහාල්ගේ කට්ටිය රතිඤ්ඤ දාලා ඉවරලා මේක සමරලා තියෙනවා. මෙන්න මේකත් ආරංචි වෙලා තිබුණා කඩුවෙලට සහ චින්තක අමරසිංහලට මෙන්න මේ විදිහට වුණා කියලා. චින්තක එනවා ට්‍රේලර් අරගෙන ඇවිල්ලා ගෝතමී රෝඩ් එකට දානවා. ගෝතමී රෝඩ් එකේ උපාලිලත් එක්ක යම්කිසි සම්බන්ධතාවයක් තිබුණා. මාළුනිහාල් එක්ක යම්කිසි සම්බන්ධතාවයක් තිබුණා කියලා අහුවෙච්ච කවුරුම හෝ හම්බුනොත් ගහලා දානවා. ඒ කියන්නේ එතනදී 4 දෙනෙක්ට ගහනවා. මෙන්න මේ ළඟ ගහනවා 4 දෙනෙක්ට චින්තක විසින් දවස් කීපයක් ඇතුළත ගහලා මරලා දානවා. එහෙම වෙඩි තියලා ඉවරලා හවුවෙන්නේ කාටද ගහනවා. ට්‍රේලර් යන හවුවෙන්නේ එතකොට මරණ බය කියන දේ කොච්චර උපාලලට දැනුණාද කියනවනම් සොත්ති උපාලලට උපාලි හැංගෙනවා බය වෙච්ච පාර. මොකද චින්තක ඉස්සෙක් වගේ ඇවිල්ලා ගහනවා කිසිම කතාවක් බහක් නැහැ හිල්ල බෙල්ලන්නේ. ට්‍රේලාවද එදා ගැහුවා එක දවසේ දෙතුන් දෙනාට ගහපු දවස් තිබිලා තියෙනවා ඒ ටිකේ. චින්තකත් බර ගානක් මේ ගැහුවා මේ ඔය උපාලි කරුණාරත්න ඝාතනය වුණාට පස්සේ ඒ වෙනුවට එහෙම ගහලා එක දවසක් යනකොට ඔන්න උපාලි කරුණාරත්නගේ වාඩුව අරන් යන දවසක චින්තක අමරසිංහව පොලිසිය විසින් අත්අඩංගුවට ගනු ලබනවා. අන්න වැඩේ ඉවරයි. මාළුනිහාල්ගේ ඝාතනය ගෝතමී රෝඩ් එකේ සිදුවෙච්ච ඝාතන කිහිපයකට විරුද්ධව ඔන්න චින්තකව බන්ධනාගාරගත කරනු ලබනවා. මෙහෙම කාලේ ගලාගෙන යනකොට ඔන්න දැන් මේ චින්තකලෑ කතාවට අමතරව මැගසින් පාරේ ඕල්කට්ලගේ කතාවත් කිනි ජාලාවල් නැගෙමින් මේ 1993 වෙනකොට ඇවිලෙන්න පටන් අරගෙන තිබුණේ. ඔය වෙනකොටත් ඔන්න මම ඔයගොල්ලන්ට කිව්ව මතක ඇති ඕල්කට් මැගසින් පාරේ ඕල්කට් කියන පුද්ගලයා කළුතර එක්තරා ප්‍රදේශයකට බහින්න පටන් අරගෙන තිබුණේ. මොකද කළුතර එයාට සෑහෙන උදව් කරපු සහ එයාගේ අවියායුධ ලබා දීපු පුද්ගලෙක්. එයාට කරලියට එන්න උදව් කරපු පුද්ගලෙක් කළුතර ඒ වෙනකොටත් ස්ථානගත වෙලා හිටියේ. ඉතින් මෙන්න මේ ප්ලේස් එකට එනවා. ඔන්න ඔතනදී තමයි මෙන්න මේ කොස්ගොඩින් ආපු නදුන් ධර්මවික්‍රම නොහොත් කොස්ගොඩ නදුන් ඔය ඕල්කට් සම්බන්ධ වෙන්නේ. ඉතින් ඊට අමතරව ලොකු කතා තියෙනවා. ඔය කළුතර වෙඩි තැබීම් කීපයකට ඕල්කට් ලාගේ පිරිස සම්බන්ධ වුණා. ෆෙරෝස්ලා ඒ කට්ටිය ඔය බහින්න ගත්ත කාලේ ඔය 2000 පස්සේම ගොඩක් කළුතරත් එක්ක සම්බන්ධතා ඕල්කට්ගේ තිබුණ බවට මට සාක්ෂි කරුණු කාරණා අනාවරණය කරගන්න හම්බුණා. ඊටත් අමතරව මැගසින් පාරේ ගිනිදළු සින්න දූපතේ ජීබෝයිලේ කට්ටිය එතකොට සුදු එතකොට ඒ කට්ටියගේ ඔය රාණි කියන තැනැත්තියගේ ප්‍රශ්නනේ ඔය උඩදිව්වේ රාණිව ඝාතනය කරාට පස්සේ දෙපැත්තම 60ක් 70කට වැඩිය ඝාතනය වුණා. ඉතින් ඔන්නෝවත් මේ වෙනකොට මේ උඩුදුවල තිබුණේ චින්තක විශේෂයෙන්ම ඔය මැගසින් පාරේ එතකොට සින්න දූපතට එහෙම බහින කාලේ දැන් මේ කලබල මේ වෙච්ච කාලේ එතකොට මම ඔයගොල්ලන්ට පෙන්වලා දුන්නා ඔය චින්තක මාළුනිහාල්ගේ කියන්නේ ඝාතනයෙන් පසුව උපාලි කරුණාරත්නට වෙඩි තිබ්බට පස්සේ තමයි අත්අඩංගුවටපත් වෙන්නේ. ඊට කලින් නිතරම ඔය සින්න දූපතට එහෙම බහින්න පටන් අරගෙන තිබුණා. ඉතින් ඒ කාලේ මම ඔය සින්න දූපතේ මැගසින් පාරේ තොරතුරු හොයාගෙන යනකොට හිටපු ඒ කාලේ වෙනකොට කෙල්ලෝ දැන් කාන්තාවන් දරුවන් ඉන්න කට්ටිය කියනවා චින්තකගේ ට්‍රේලර් බයික් එකේ සද්ද ඇහෙනකොට කෙල්ලෝ ටික ඔක්කොම පාරට එනවලු.
ඒ කියන්නේ චින්තක ඒ තරම් මේ ලස්සනයි චින්තක කොහොමරි අල්ලගන්න බලයි hina වෙයි කියලා බලාගෙන තමයි ඒ කෙල්ලෝ ටික ඔක්කොම පාරට එන්නේ බයික් කියනවා හරි සුවඳයි ගාලා ෆර්ෆියුම් එක ගාලා ඉවරලා ෆුල් ක්ලීන් එකේ ඉන්නේ පාරම සුවඳයි ගියාට පස්සේ බයික් එකේ එහෙම කියලා ගොඩක් දේවල් ඉතින් රස කතා තියෙනවා. ඉතින් චින්තකව මෙහෙම අත්අඩංගුවට ගත්තට පස්සේ කළුවදිත් ගැන කතා නොකරම බෑ. ඔන්න උපාලි කරුණාරත්න ඝාතනය කරයි කියන එක ආරංචි වුණාට පස්සේ කඩුවෙලට උපාලි කරුණාරත්නගේ ඒ බොඩි එක ගේන්නත් කලින් ඔය මේ කළුවදිත්ලා සෙට් එක තුට්ටලා අතකොට කළු මහත්තයලා දමානි සරත්ලාගේ සෙට් එක ඔන්න දැන් සෙට් වෙන්න පටන් ගන්නවා. දැන් මේගොල්ලොත් ඇවිල්ලා කල්පනා කරනවා මොකද්ද මේ උනේ මාර ප්‍රශ්නයක් නේ දැන් කළුවදිත් ෆෝම් වෙලා ඇවිල්ලා ඉන්නේ කාලේ මේකට ලෙවල් එකකට ඇවිල්ලා හිටපු කාලේ කළුවදිත් කියන මුන්ට ගහන්න ඕනේ හරියන්නේ නැහැ උපාලියට ගහන්න ඕනේ අනිවාර්යෙන් සොත්තියට ගහන්න ඕනේ අරකයි මේකයි කියලා දැන් මට කිසිම එහෙම ප්‍රශ්නයක් නැහැ දැන් ඒගොල්ලෝ කතා කරපු විලාසෙ ඒ තැනදී කියලා තියෙන්නේ මෙන්න මේ විදිහට අනිවාර්යෙන් ගහන්න ඕනකට එහෙමනේ කියන්නේ තරහ ගියපු මිනිස්සෙක් මේ විදිය කියලා ඉවරලා ගහන්න ඕනේ අරකයි මේකයි කියලා ඉවරලා ඔන්න දැන් ඔතන මේ කට්ටිය ආයි එකතු වෙන්න පටන් ගන්නවා දැන් චින්තක ඇතුළට යනවා කේමජිත් ඒ වෙනකොට අසනීප වෙලා ඉන්නේ මැලේරියාව හැදිලා නේ ආවේ මැලේරියාව හැදිලා ආවේ නමුත් කේමජිත් ඔතනට එනවා ඇවිල්ලා කියනවා අනිවාර්යෙන් උපාලිව මැරුවට උපාලි අයියව මැරුවට සොත්ති උපාලිට ගහන්නේ මම එනකන් කිසිම දෙයක් කරන්න එපා කවුරුත් මම තමයි ගහන්නේ මේක මම ගහලා ඉවරයක් කරන ඒ විදිහම කරා ඉස්සරහට මම ඉතින් කියන්න ඔන්න ඔය විදිහට කතාව යනවා චුට්ට ගැන මෙතන කතා කරන්න ඕනේ චුට්ට කියන්නේ හැබැයි ඒ වෙනකොට සෑහෙන චින්තකලට භක්තියක් තිබ්බ කෙනෙක් සහ උපාලට සෑහෙන භක්තියක් තිබ්බ කෙනෙක් ඒ වෙනකොටත් යකඩ ඉනේ ගහගෙන ගිහිල්ල ඉවරලා ගෝතමී පාරේ දවස් ගාණක් කැරකිලා තියෙනවා ගහන්න කාටම හරි හවු වුණොත් ගහන්න උපාලයා කවුරුම හරි වුණොත් ගහනවම තමයි කියන එකේ කළු අජිත්ලා සෙට් එක ගිහිල්ල ඉවරලා දවස් ගාණක් ඩොල්පින් එකත් එහෙම තිබ්බනේ කාලේ රැකලා ඉඳලා තියෙනවා දැන් උපාලට ගැහුවට ගහන්න ඕනේ කියන මතේ තමයි මේ සෙට් එක ඉඳලා තිබුණේ. ඉතින් මෙන්න මේ සිදුවීම් සමුදායත් සමග මෙතෙක් කරලියට නොආපු පුද්ගලයෙක් කරලියට එන්න පටන් ගන්නවා. තම සහෝදරයාගේ ඝාතනය සහ ඔවුන්ට වෙච්ච දේවල් එක්ක සිගරට් එකක්වත් අරක්කුට එකක් බීපු නැති පාඩුවේ හිටපු හොඳ ක්‍රීඩකයෙක් හොඳට ඉගෙන ගත්ත මිනිස්සෙක් ඔන්න පාතාල ලෝකයේ මුල් ලකුරු ටික කියවන්න පටන් ගන්නවා. ඔහු වෙන කවුරුත් නෙමෙයි කඩුවෙල රාජා. දැනට මම එහෙම කියන්න. ඔහුගේ නම්ගම් සියල්ල ලබන සතියේ හෝ ඊළඟ සතියේ වැඩසටහනක මම ඔයගොල්ලන්ට අරගෙන එනවා. ඉතින් ඕක තමයි අද කතාව. ඉවර නෑ තව තියෙනවා. අපි තව ටිකක් ඉස්සරහට කතා කරලා බලමු. ඉතින් මම ඔයගොල්ලන්ට කිව්වා මතක ඇති පසුගිය වැඩසටහනේ දකුණ නිහඬ බව බොහොම භයානකයි කියලා. ඒ වගේම ඉතින් ඒක හරියටම හරි. මොකද දකුණේ විශාල ලෙස සංවිධානාත්මක අපරාධ කල්ලි කණ්ඩායම් ගැටෙන්න තත්ත්වයකට පත් වෙලා තියෙනවා මේ වෙනකොට සහ බස්නාහිර මත්ද්‍රව්‍ය කේන්ද්‍ර කරගෙන බිහිවෙච්ච ජාල සියල්ල එකිනෙකා වෙඩි තබා ගැනීම සිදු කරගන්න ඔන්න පටන් අරගෙන තියෙනවා. ගල්කිස්ස වෙඩි තැබීම් කීපයක් වාර්තා වුණා. එකක් වෙඩි තබන්න ගිහිල්ලා ඉවරලා මිස් වෙච්ච එකක් වාර්තා වුණා. ඊටත් පස්සේ පොලිස් නිලධාරියෙක් නිවසක් ඉලක්ක කරලා ඉවරලා දකුණේ හම්බන්තොට ප්‍රදේශයේ හම්බන්තොට නෙමෙයි මේ මාතර ප්‍රදේශයේදී වෙඩි තැබීමක් සිද්ධ වෙලා තිබුණා. ඊට පස්සේ ආපහු කොළඹ වෙඩි තැබීම් කීපයක් වාර්තා වුණා. ඊට පස්සේ ආපහු ඔතන මේ මට්ටක්කුලිය ප්‍රදේශයේ වෙඩි තැබීමක් වාර්තා වුණා. හැඳල වත්තල ප්‍රදේශයේ පාටියක් අතරතුර එක්තරා පුද්ගලයෙක්ට වැරදිලි ඉවරලා වෙඩි තබා ඝාතනය කිරීමක් සිද්ධ වුණා. ඊටත් අමතරව තාප් එකට දකුණ වෙඩි තියලා ඊට කලින් දවසේ ආරංචියක් ආවා. ඊට පස්සේ ළඟම කඩුවෙල පුද්ගලයෙක් වෙඩි තබා ඝාතනය කරා. ඉතින් වෙඩි තැබීම් එන්නෙන්නම වැඩි වෙනවා. ඉතින් දැන් කාලයක් නිහඬව තිබුණා. ඉතින් මම දැක්ක Facebook page වල සමහරක් දාලා තියෙන වැකේෂන් කාලේ ඉවරයි පාතාලේ ආපහු හදිසි සේවයට මේ කැඳවල තිබ්බයි කියලා වෙඩික් කරුවාම. ඉතින් මේ hina වෙන කාරණයක් නෙමෙයි මේක අඬන්න ඕනේ කාරණයක්. මොකද සංවිධානාත්මක අපරාධ සහ පාතාල ජාල මේවා දිගටම කියන්නේ සදාකාලික මර්ධනය කරන්න බෑ කියන එක මම හැමදාම කිව්වා මගේ වැඩසටහන් වල හැමදාම කිව්වා. නමුත් පාලනයක් කර හැකි. යම්කිසි පාලනයක් කර හැකි. ඒ පාලනය කරන තැනට තාමත් පත් වෙලා නැහැ. දැන් කොච්චර බයිලා ගැහුවත් කට්ටිය වත්මන් මේවට වගකිය යුතු නිලධාරීන් මේවට කොච්චර බයිලා ගැහුවත් ඒ පාතාල කල්ලි කණ්ඩායම් සහ මේ මත්ද්‍රව්‍ය කේන්ද්‍ර කරගෙන බිහිවෙච්ච ජාල ටික ඒගොල්ලෝගේ ටාගට්ස් ගන්නවා. ඒගොල්ලෝ ඒගොල්ලෝගේ ටාගට්ස් වලට යනවා. ඒගොල්ලෝ අවුරුද්දක් හෝ දෙකක් හෝ තුනක් හෝ මාස කිහිපයක් හෝ
ඉවසක නිදලා ඉවර වෙලා ඔවුන්ගේ නියමිත වෙලාව ආවට පස්සේ අනිවාර්යයෙන් වෙඩික්කරුවන් යොදවල ඉවරලා ඔවුන්ගේ ඝාතන රැල්ල ක්‍රියාත්මක කරනවා. මේක එදා ඉඳලා අපිට දැක් ගැනීමට හැකියාවක් ලැබුණා. මේ දවස් කීපයක දැන් බලන්න දවස් කීපයකට වෙඩි තැබීම් කීයක් සිද්ධ වුණාද? ඊටත් අමතරව තවත් විශේෂම දෙයක් තියෙනවා. මේක ගැන මම වෙනම වැඩසටහනක් කරනවා මෙන්න මේ කතා කරන මාතෘකාව පිළිබඳව. එනම් චීන ජාතිකයන්. චීන ජාතිකයන්ගේ මාෆියාව සහ ඔවුන්ගේ මාෆියා ජාල ඔවුන්ගේ පාතාල ක්‍රියාකාරකම් ලංකාවේ කොහොමද ක්‍රියාත්මක වෙන්නේ? හබ් කොහොමද හැදෙන්නේ? ඔවුන්ගේ පරිගණක අපරාධ කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා වෙනම වැඩසටහන මම ඔයගොල්ලන්ට අරගෙන එන්න. ඉතින් ඕක තමයි අද කතාව. ඔයගොල්ලෝගෙන් ඉල්ලන්න තියෙන එකම එක දෙයයි. එනවා කනවා යනවා කියන එක යථාර්ථයක්. කවදාවත් අවියක් අරගෙන ආයුධයක් අරගෙන ආසාවටවත් අල්ලන්න හිතන්න එපා. මත්ද්‍රව්‍ය කියන දෙයට යන්න නම් හිතන්නත් එපා. පහුගිය දවස්වල තිබ්බ වෙඩික්කරුවන් බොහෝමයක් ඔන්න ඔය පාතාල කියන්නත් බෑ සංවිධානාත්මක අපරාධ සහ මත්ද්‍රව්‍ය කේන්ද්‍ර කරගෙන බිහිවෙච්ච ජාල අපරාධකරුවන්. හරි මෙන්න මේ කණ්ඩායම් වලින් මෙන්න මේ වෙඩික්කරුවන් හෝ රයිඩර්ස්ලව සෝරගන්න දැඩි ලෙස මත්ද්‍රව්‍යයට ඇබ්බැහි වෙච්ච පුද්ගලයා. ආරක්ෂක අංශවල ඉඳලා හෝ මොකක් හෝ ආව්‍යායුධ පිළිබඳ දැනුමක් තියෙනවා නම් ඒ කොල්ලට තියෙන මත්ද්‍රව්‍ය જાතියක් බොන්න දීලා ඉවරලා අල්ලගෙන ඉවර වෙලා ආයුධයක් දීලා ඉවරලා ඔහුට කිසිම හිරිහැරයක් නැති කාව හෝ පංගාතු කරලා වෙඩි තියලා මරන්නේ කියන. ඒ කියන්නේ දැකලවත් නැති පුද්ගලයාට කිසිම හිරිහැරයක් තමාට කරපු නැති කෙනෙක්ට තමයි මේ වෙඩි තියන්න යන්නේ ඒගොල්ලෝ. මත්ද්‍රව්‍යයට තියෙන කෑදරකම මත්ද්‍රව්‍යයට ඇඩික්ට් වීමේ ආනිසංශ. ඉතින් මෙන්න මේක නවත්තන්න. මේවට හවු වෙන්න එපා. තමාගේ තරුණ ජීවිතේ මේවට භාවිතා කරන්න එපා. අවභාවිතා වෙන්න දෙන්න එපා. මේවට යට කරන්න එපා. අපරාධේ. දැන් මේ කතාවල බලන්න උපාලි කරුණාරත්න කොච්චර හයිරංකාරකම් දාගෙන ගිහිල්ලා ඉවර වෙලා ඔය අඹගස්යාරේ හැංගිලා හිටියට හවුන් නැද්ද? හවුණා. අන්තිමට මොකද කරේ? වෙඩි තබා ඝාතනය කරා හොස්පිටල් එකේ. අරඹලකේ දොන්න උපාරණිනෝ සොත්තු පාට මොකද උනේ? අන්තිමට ඔතන මේ පිළියන්දල කැස්බෑ පාරේ ආවාස පාර ළඟ එතන ඉස්සරහා ගහලා දාලා ගියා මේ පාරක් අයිනේ කාත් කවුරුන් නැතුව අන්තිමට පාර අයිනෙම පොළවේ පස් කාගෙන මිය යන්න සිද්ධ වුණා. කඩුවෙල වසන්තට මොකද උනේ? 7 දෙනෙක් එක ගොඩේ යමු මේ මරලා දාලා තිබ්බ වෑන් එකක් ඇතුලේ නිකන් අර කිසිම මේ එකක් නැතුව ගහලා දාලා ඔහේ පාරේ ඇදලා දාලා තිබ්බා. ධම්මිකට මොකද උනේ? චින්තකට මොකද උනේ? ළඟමිටම හොඳම යාළුවෝ සෙට් එකතු වෙලා ඉවරලා චින්තකට වෙඩි තබා ඝාතනය කරා. ඉතින් ධම්මිකට අලුත් කඩේ මහාධිකරණය තුලදී වෙඩි තබා ඝාතනය. කවුරුත් නෑ මේ ගේම ඉල්ලගෙන ආපු කවුරුත් නෑ. අන්තිමට දින්නේ නෑ. දිනුමින් පෙරදුමින් තොරයි. හරි? දිනුමින් පෙරදුමින් තොරයි. නමුත් මේ පාතාලේ නිර්මාණය කරපු නිර්මාණකරුවන් හරි නිර්මාණකරුවන් දේශපාලඥයන් උපරිම ආයුෂ වින්දල ඉවර වෙලා ඒගොල්ලෝ මේ රංග මණ්ඩලෙන් ඉවත් වුණා. නමුත් ඒකට නඩුත් නෑ මුකුත් නෑ. මේ මිනිස්සු ඔහේ හිටියා. ඉතින් මෙන්න මේ මිනිස්සුන්ට දඬුවම් දිය යුතුයි. ඉතින් ඕගොල්ලෝ හිතා ගන්න. ඕගොල්ලෝ හැමදාම බලවතා විසින් කරන්නේ දුබලයාව පාවිච්චි කරන එක. ඔන්න ඔය තැනට හවු නොවි ඉන්න ඕගොල්ලෝ වැඩ කටයුතු සිද්ධ කරා. ඉතින් ඕක තමයි අද කතාව. ඉතින් ඔයගොල්ලන්ට සුපුරුදු පරිදි යලි මතක් කරන්න කැමති වැඩසටහන අවසන් කරන්න කලින් 2015ට පෙර පැවති පැරණි පාතාලය පිළිබඳව එනම් ඩීන් ගොනාකෝවිල සේනක උසකුමාර පතිසේන රාජා එතකොට ඔයගොල්ලෝ දන්නවා රෝහණ මේ සියලු දෙනා පිළිබඳව ඔබ යම්කිසි රහසක් දන්නවනම් ප්‍රින්ස් කොලම් දෙමඩකට කමල් චන්දන දාබරේ එතකොට ඇට ඉන්දික තොප්පි චමින්ද එතකොට මොට්ටු සමල්ලා මේගොල්ලෝ ගැන ඔයගොල්ලෝ මොන හරි දන්නවනම් වෙච්ච සිදුවීම් පිළිබඳව හෝ ඔවුන් එක සක්‍රියව දායකත්වයක් ලබා තියෙනවනම් මේ පහලින් පේන දුරකථන අංක දෙකෙන් ඕන එකකට ඕනම අවස්ථාවක මම සම්බන්ධ කර ගැනීම හැකියාවක් තියෙනවා. ඔබගේ රහසභාවය 100% ආරක්ෂා කරන බවට අපි පොරොන්දු ඊට අමතරව දුර රටක ජීවත් වෙන කෙනෙක් නම් මේ පහලින් පේන 0712529 125 ගෙන ඔබට ජංගම දුරකථනය හරහා මා WhatsApp මාර්ගයෙන් සම්බන්ධ කර ගැනීම හැකියාවක් තියෙනවා. නැවතත් කියනවා ඔබගේ රහසභාවය 100% ආරක්ෂා කරන බවට අපි පොරොන්දු. ඉතින් වැඩි කතා කරන්නේ නැතුව අපි ඉක්මනටම යමු වැඩසටහනේ සමුගමු. ඉතින් ලබන සතියේත් මේ වෙලාවටම ඔයගොල්ලෝ හමු වෙන්න බලාපොරොත්තු වෙයි. මම සමු ගන්නවා. මම තරිඳු ප්‍රනාන්දු. මේ පාතාල ලෝකයේ සහ අපරාධ ලෝකයේ තවත් එක්තරා අඳුරු කතාවක්. ආයුබෝවන්.